तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से। नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से। नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से। गौरवनीय महासंघरत्नेन अवसराय पाली भाषाव मूल करमिन सिदुवन अध्ययन वेडसटहन मालाव अरनक वियरन नमिन इदिरिपत वन्ने किनितुलागल अरण्य सेनासने मूल करगनिमिन मितेक दुरट अपि भाषावतरणे फलवेनी पोत पादक कोट नाम आख्यात निपात उपसर्ग मे भाषा प्रधान अवयवयन पिलिबंद भौम्यक करुणु कथा कला अवसान वश्येन अपि कारक पद संबंधे एतुल विशेषण विशेष्य पदयन तुल्याधिकरण अवस्थाव अपि साकच्छावट बंधुन कला अद दवसे ए पिलिबंदव अभ्यासे ए करुणु तहवुरु करण अभ्यासांक 27 तियेन्ने नेद එනන් අපි කෙලින්ම අභ්‍යාසයට පිවිසෙමු පහත පෙනෙන වාක්‍යන්හි කර්තෘ කර්ම ආදීන්ට විශේෂණ පද එක බැගින් හෝ ඊට වැඩි ගණනක් හෝ යොදන්න මෙතන එතකොට කර්තෘ පද කර්ම පද තියෙනවා නම් ඒවට විශේෂණ පද යොදන්නටයි කියන්නේ ඒ වගේම අභ්‍යාසය අවසානයේදී මේ කරුණක් ස්වාමින්වහන්සේ කියනවා අපි ඒකත් කියලම පාඩමට පිවිසෙමු यथा अभ्यास करेतरत्तादी गुणनामद मिथनदी अपट विशेषण पदल से मनोवाद पाविच करट पुलवांग गुणनाम सेत रात नेद एक पाटक्म नो वे बहु सतुयां गुणयाक प्रकाशवन दयाक्ति नगे दया एक आदि संख्यानाम संख्यानाम पाविच करना पुलवा सर्वनाम නාමයක් වෙනුවට යොදන්නේ ක්‍රම සංඛ්‍යා පඨම ද්විතිය ආදී කොට ශබ්ද පාවිච්චි කරන්න පුළුවන් මිශ්‍ර ක්‍රියාපද මිශ්‍ර ක්‍රියා කියන්නේ කිතක පද නේද කිතක පදයක් වුණත් පාවිච්චි කරන්නට පුළුවන් චට්ටි විභක්තියෙන් යුතු පදද විශේෂණ වශයෙන් යෙදිය හැකි බව සැලකිය යුතුයි එතකොට වැදගත් කාරණයක් නේද චට්ටි විභක්තියෙන් යුතු පදයක් විශේෂණ පදයක් ලෙස යොදා ගන්නට පුළුවන් මුල් අවස්ථා කීපයේ බොහෝ කොට ලිංග විභක්ති වචන ඒ විශේෂ්‍ය පදයට අදාළවමයි යෙදෙන්නේ හැබැයි චට්ටි විභක්තිය පාවිච්චි කරද්දී විශේෂ්‍ය පදයාගේ ලිංග විභක්ති වචන ඒ විදිහටම යෙදෙනවා කියලා නියතියක් නැහැ නියමයක් නැහැ නේද ඒක නිසා ඒතන බොහෝකට අසමානයි අධිකරණයන් භින්නාධිකරණ විශේෂණ අවස්ථාවක් යෙදෙන්නේ කලින් කී අවස්ථාවන් වලදී සේරම නෙමෙයි බොහෝකොට තුල්‍යාධිකරණ විශේෂණ අවස්ථාවක් යෙදෙන්නේ බලන්න වාක්‍යයක් කියනවා ගමෙන් පිටත කුඹුරෙහි ගොනා සිටියේය යන වාක්‍යෙහි මුල් පද තුනම කලින් දක්වලා තියෙන පද තුනම ක්‍රියාපද විස්තරයට ඇතුළත් වෙයි. ඒක ක්‍රියාපද විස්තරයයි ගැන කියන්නේ ක්‍රියා විශේෂණ ක්‍රියා විස්තර දෙකේ මද වෙනසක් තියෙනවා නේද? ක්‍රියා විශේෂණය කියන එකෙන් ක්‍රියාව පිළිබඳ විග්‍රහ කරන්න. ක්‍රියා විස්තරය කියන එකනොත් ක්‍රියාව පිළිබඳවයි විස්තර කරන්නේ විග්‍රහ කරන්නේ. හැබැයි අර ක්‍රියා විශේෂණයට වඩා යම් දිගුවක් ක්‍රියා විස්තරයක් තුළ කතා කරනවා. एक अभी मेतनदी वैडि दिग्वा कथा नुकर मी पाडमे अंतर्गत तुलमयांग एबविन वाक्य विशाल करादि अवधि आधार मेन्नमे केन विभक्ति विलिंग उत्पाचनद तदन्नत पुरुदु करगान्न केला केना वाक्य विशाल करना केयन्ने पहदिलियम कर्तृपद कर्मपद आदींट विशेषण पद योदा गन्नवा एवगेम अतर ए अतर අවසාන ක්‍රියාව සිදු කරන්නට උපකාර කරන පද යොදා ගන්න පුළුවන් කරණ විභක්ති. අවදී විභක්ති නේද? වෙන වෙන සීමා ප්‍රකාශ කරන්නට පුළුවන්. ආධාර විභක්ති ඒ ක්‍රියාව රඳන තැන් ක්‍රියාව සිදු කරන්නට කර්තෘ කර්ම රඳන තැන් ප්‍රකාශ කරන්නට පුළුවන්. ඒක නිසා
अभ्यासे अभ्यासांक विसिहत मेन मे कियन करुणु टीक गुणवन विधिहट अभी सिद्ध करमु हेना कर्तृ कर्म आदिंड विशेषण पद एकाक्वदन्न पुलवां किहिपयाक्वदन्नट पुलवां ईट अतिरेकव करण पद यदन्न उत्साह करन्न ओय अभ्यासेदी अवधि पदयाक यदन्न उत्साह करन्न आधारी भक्ति युत पदयाक कियन्ने हेम वाक्येटम ए कियन तुनम यदन्नट कियनवा नेमेयि कोतनकहो ए पदयान सुदुसु तन्हि अपि यदमिन मे वाक्य टीक मे कियन अभ्यासे तुल सिद्ध करमु कियन्न बलन्न पलवेनि वाक्य सो पुरीसो तंग रुखं छिंदति नेद अन्न सो तंग एदेकाय विशेषण पद वेला तीयेन्ने मोनवाद सर्वनाम पद देकक अरगेन तीयेन्ने नेद अपट ओतेनेट दान्न पुलुवन नेद करण पदयक दाला कोहोमद वाक्य दिगु करन्ने बलन्न वाक्य दिगु करन्न सो पुरीसो हरसुना तंग रुखं छिंदति अन्न एहेम कियन्न पुलुवन नेद ए पुरुषतेम पोरवेन ए गस सिंदी अपि तमत्तोक दिगुकल ए गुणवत् पुरुषया ए उस गस पोरवकिन वहा कपन परिवर्तने करन बान ए गुणवत् पुरुषया ए उस गस उच्चां रुखं वहा पोरवेन वहा कपाय हरसुना सीघं छिंदति हरसुना सीघं छिंदति ओन्न ओय विधियट अपट एक एक वचन योदागन मे वाक्य दीर्घ करन्नट पुलुवन एक निसा एक मेतनदी अपि ए विधियट दिगुवट कथा नोकलत एक तमन स्वाभ्यासयक कोट तमंगे कपकिरीमक उत्तियनंट एपाय नेद आचार्यात् पादमादत्ते पादं शिष्येन स्वमेध्या किला कियन्ने एक कोटसक शिष्या विसिन करन्नट ओन हतरेन एक कोटसक आचार्यवरयागे हतरेन एक कोटसक शिष्यागे पादं सब्रह्मचारीभ्य एक कोटसक सब्रह्मचारीन हंसलागेन अनिक कोटस पादं कालक्रमेण च ඒක කාලයා හා සමග ලැබෙන. ඒක නිසා එක් කොටසක වගකීම 125ක වගකීමක් තමා සතුයි මේ අභ්‍යාස ස්ව අභ්‍යාසේ සතත අභ්‍යාසේ අකණ්ඩව මේ අභ්‍යාස තුළ යෙදෙන්නට ඕන. ඒක නිසා අපි කියන්න බලන්න දෙවෙනි වාක්‍ය. ඒක खा दांति नेद एतवट कोहमद हदेन्न ओन तुइहं तिरंकिन पद विताराक दान्न बैने ओ गोणं नेमे गोणा वेन्न ओन ने ओ तुइहं गोणा तिनं कियन कपट कियन कनकोल कियपुवाम एक गसक पमनक नेमे आ तिनानि कियला बहुवचनेन गम प्रश्नयक नेह तिनं कियला एकवचने दन्नत पुलुवन नत्तं तिनानि कियला बहुवचन इतने क्रिया वेकवचने करना प्रश्न हिम गण तुहंग गोणंग तुहंग पटमा विभक्ति तुहंग गोनो तुहंग गोनो मह्यंग तिनं खादति इलंग वाक्य तेरुम बलवंत राजी दर्शनीय नुरत सादर ईलंग हतर नीला अखिनो महांते उठे इसी गति तेरुम नील पक्षियो लोकु गसल इदि
අයිත් කියන්නේ නිල් පක්ෂියෝ ලොකු ගස්වල දිදී ලොකු ගස්වල එහෙම කියන්න පුළුවන්ද රුක්හි මොකද්ද විභක්තිය ගස්වල කියලා ගත්තොත් සත්ත්වමී අර්ථය ආධාර නේද ආධාරකාරකයක් නෙවෙයි දෙන්නට හදන්නේ ආධාරකාරක සත්ත්වමී භක්ති ගස්වල කීවත් ඒක බහුවචනට යන්න ඕන මෙතන තියෙන්නේ රුක්හි ද්විතියා බහුවචනයක් මේ තියෙන්නේ කියන්නේ බහුවචනාර්ථයෙන් ගත්තොත් ඔක ද්විතියාවක් තියෙනවා ඒකවචනාර්ථයෙන් ගත්තොත් සත්ත්වමියා ආ එහෙනම් ගාන විශේෂණයක් ඒක වචනෙත් නංගුවා නම් හරි මහන්තේ රුක්කේ එතකොට මහත් වූ ගස්වල නෙමෙයි මහත් වූ ගස්සේ නේද ගස්සෙක ඒක වචනෙන් ගන්නට ඕන ඒක වචනෙන් ගන්න බෑ රුක්කේ කියලා මේක පොතේ දීලා තියෙන සංකල්පය රුක්කේ කියන්නේ ඔව් රුක්ඛේ කියන එක ද්විතීය බහුවචනයි. අවසාන ක්‍රියාව මොකද්ද? නිසීදන්ත. ඔව් නිසීදන්ත. ඔව් නිසීදන්ත කියමුකෝ. දැන් බලන්න අවසාන ක්‍රියාව හා සමග ওই පදේ කොහොමද සම්බන්ධ කරන්නේ? ආධාරයක් නේ කියන්නේ නේද? පක්ෂීන්ට ආධාර වීමක් අවසාන හිඳීම කරන්නට. ආධාර කාරකය මොන විභක්තියද? සත්තමී භක්තියෙන් තියෙන්න ඕන. එහෙනම් මේ රුක්තිහෙ කියන එක සත්තමී විභක්ති වෙන්නට ඕන. එහෙනම් සත්තමී භක්ති මොකද්ද මේක? ආධාරකාරකයි. ඔව් ආධාරකාරකයි සත්තමී භක්ති ඒකවචනද බහුවචනද? ඒකවචන. අන්න හරි ඒකවචනයි. එහෙනම් ඒකට දාන විශේෂණ පදයක් සත්තමී භක්ති ඒකවචනයෙන් ඉන්න ඕන. නේද? එහෙනම් මොකද්ද මේ වාක්‍ය කීවේ? පිරෙවි කොහොමද? නිල් පක්ෂී හෝ එතකොට අපි ලොකු ගස්වල කියන්නේ නැහැ ලොකු ගසයක ගසයක ඇයි රුක්කෙහි කියලා සත්ත්වනි ඒක වචනේ නාවි ඔව් විශාල ගසයක නිසීදන්ති හිඳිත් සුවසේ හිඳිත් කිව සුඛං නිසීදන්ති නේද ඊළඟ පස්වෙනි වාක්‍යය යන්නේය නිතර යන්නේය කොහොමද අභින්හං ගමිස්සති හය සෙක්කිනු හස්සකා මහන්තං පෙත්තං කටින්තු ඔව් සිතුගේ ගෝවි ගෝවිලෝ විශාලකක සීසහ ඔව් ඊළඟ හත සීලවන්තෝ වික්ඛලෝ ගම්භීරං ධම්මං දේසේතු සීලවත් වික්ඛෝ ගැඹුරු ධර්මයේ දේශනා කළ ඔව් ඊළඟ හත ඉමේ මයං හේතං අනුරාධපුරං ගමිස්සාම මේ අපි අර අනුරාධපුරයට යන්නේ ඔව් අපි කියමු උපාසක වූ අපි පෞරාණ වූ අනුරාධපුරයට යන්නෙමු හදන්න බලන්න මය උපාසකා මයං උපාසකා මයං නැත්නම් මයං උපාසකා කොහොම හරි පෞරාණ අනුරාධපුරං අනුරාධපුරං ගමිස්සාම ඊළඟ වාක්‍ය අරෙන්නේ නේද සමනාමයන් මහරජ ධම්මරාජස්ස ශාවක මහරජ මයන් සමන නැත්නම් සමනාමයන් ශ්‍රමණයෝ වූ අපි ධම්මරාජස්ස ශාවක ධර්මරාජන් වහන්සේගේ ශ්‍රාවකයෝ වෙමු ඊළඟ ගමය සුන්දරයෝ වන්කායෝ තත්තං අදුමානි ඊළඟ දස්ස භාතුනෝ දක්ඛ
දත්හෝ උත්තෝ උග්ගන්හාති. ඔව්. තේරුම? ඔහුගේ සහෝදරයාගේ දක්ෂ පුතා උගන්. ඔව්. ඊළඟ 11. බාලකියෝ දීතකෝ. සීතායන් නදියා නහා යන්ති. ආයෙත් කියන්න බලන්න. බාලකියෝ දීතරෝ. බාලකියෝ. බාලකී කියන අදහස නේද? බාලකී ඔය එහෙමත් ගන්නට පුළුවන්. බාලකහා බාලකා දීතරෝ එහෙම ගන්නත් පුළුවන්. බාලකී කියන එක බාලක කියන එකට ඊ කියන ඉතිලිංග ප්‍රත්‍යය යොදලා එහෙම ගන්නත් පුළුවන් ප්‍රශ්නයක් නැහැ. කුඩා දීතරෝ සීතල නදී නාන්සෝය. සීතල නදී කියලා කොහොමද ගත්තේ? සීතායම්. ඔව්. සීතායම් නදී. සීත කියන එක තිලිංග පදයක් කියලා අරගෙන නේද? ඒක එතකොට ඉතිලිංගට වරණන්ව සීතා කියලා. ඊළඟ 12. දක්ඛෝ භාතා කං කුල්ලානම් ගච්ඡති. දක්ෂ සහෝදරයා ඒ ඊනට යයි. යයි. ඊළඟ දහතුන කුත්තිපාතා තීහා වනේ කෝතති මිකා මාරෙන්ති. බඩගින් සිංහයා කැලෙහි මෝටටව් මරත්. ඔව්. බඩගින් සිංහයෝ කුප්පිපාසිකා කියලා නේද කිව්වේ? කුප්පිපාසා. ඔව්. කුප්පිපාසා සීහා උසගිනි සීහයෝ සිංහයෝ සීහයෝ සීහ වචනේ ඉන්නේ පාලියේදී සිංහලයට ඒක සිංහ සිංහ. ඊළඟ 14. රූපකීනම් අඤ්ඤායෝ සත්තායි චේතියා වන්දති. ආ සිංහලතේ රජුගේ කන්‍යාවියෝ චෛත්‍ය සතර වන්දති. ආ චත්තාරි චේතියන් කියන්න පුළුවන් අපට. චේතියන් ඒක වචනද බහුවචනද? චේතියන් ඒක වචනයි. ඒක වචනයි. එතකොට එහෙනම් ඒක වචන වූ විශේෂණ පදයක යොදන්නට නැත්නම් භින්නාධිකරණ වචනයක්. මේ භින්නාධිකරණ කියන්නේ එක්කෝ චට්ටි විභක්තියෙන් විශේෂණයක් යොදන්නට ඕනේ. එහෙම නැත්නම් සමානාධිකරණ පදයක් යොදා ගන්නට වෙනවා මතක. චෛත්‍ය මොන චෛත්‍යද? මහන්තං චේතිය. ඔව්. නැත්නම් රත්නමාලි චේතිය. අපිට සංඥා නාමයක් උනත් පාවිච්චි කරන්නට පුළුවන් නේද? ඒ විදිහට තමයි එතකොට ඒ අභ්‍යාසය එන්නේ. පටන් ගනිද්දි කියා වගේ මෙතනට ಗುಣ නාම, සංඛ්‍යා නාම, සර්ව නාම, ක්‍රම සංඛ්‍යා නේද? ආ ක්‍රම සංඛ්‍යාවක් යෙදුනේම නෑ නේද? ඒ 14 වෙනි වාක්‍ය බලන්න අපට ක්‍රම සංඛ්‍යාවක් යොදන්න. පඨමෝ චේතිය. අන්න. සීලවන්තා කඤ්ඤායෝ පඨමං චේතියං වන්දಂತಿ. ඒකට අවදි විභක්තියකුත් දානවා, අවදිකාරකයකුත් දානවා. ලංකායන් පඨමං චේතියං වන්දಂತಿ නේද? සීලවන්තා කඤ්ඤායෝ ලංකායන් පඨමං චේතියං වන්දಂತಿ. ඔන්න ආධාරකාරකයකුත් එක්කාස කරා. කරණකාරකයක් එක්කාස කරන්නේ වාක්‍යෙට. කුමක් කරණ කොට කරන්නේ? කඤ්ඤායෝ රතේන ගන්ත්වා. අන්න රතේන ගන්ත්වා. හරියටම හරි. රතේන ගන්ත්වා ලංකායන් පඨමං චේතියං වන්දන්. චේතියං කුප්පේහි වන්දන් නේද? අන්න වන්දන්ති කියන එකට
කරණකාරකයක් සම්බන්ධ කළා කුප්පේහි ඊළඟට අවදිකාරකයක් සම්බන්ධ කරන්න බලන්න ඒකට සීලවන්තා කඤ්ඤායෝ නිවසින් නික්ම අවදි කියන්නේ පංචමී භක්ති අවදිය නේද ඒ කියන්නේ සීමාවක් සීමාවක් ආ අපට ආවේ අපාදානකාරක කියලානේ මතක තියාගන්න අවදි කියන්නේත් ඒකමයි අවදි කියන්නේත් මෙන්වීමක්මයි පංචමී භක්තියමයි අදහස් වෙන්නේ ඒ කියන්නේ අපාදානකාරකේ නිවසින් නික්ම එතකොට සීලවන්තා කඤ්ඤායෝ සීලවන්තා කඤ්ඤායෝ ගේහා නික්කමිත්වා ගේහා නික්කමිත්වා ඊටු ටික අර වගේ නේද රතේන ගන්වා හටමං චේතියං කුප්පේහි වන්දන්ති ආ මෙන්න මේ වගේ එකයි කිව්වේ තමන් අතේ දැන් අවශ්‍ය ආම්පන්න ටික තියෙනවා ඒක නිසා කාර්ය තමා සතුයි අර කියන්නේ කාර්ය කාලයේ සමායාතේ නසා විද්‍යා නතද්ධනං කියලා යම් අදාරණ ශිල්ප ශාස්ත්‍රයක් පුස්තකස්ථාච යා විද්‍යා පරහස්ථාච යද්ධනං යම් තමාසතු ධනයක් තියෙන මේ පොත තුල නම් එහෙම නැත්නම් වෙන කෙනෙකු අතේ නම් තියෙන්නේ කාර්ය කාලයේ සමායාතේ ඊට අදාළ කාර්ය පැමිණි මොහොතේදී නසා විද්‍යා නතද්ධනං කියලා ඒක ඒ කෙනාට පිහිටාධාර පිණිස පවතින විද්‍යාවක් ශිල්පයක් ශාස්ත්‍රයක් නෙමෙයි කියලා. ඒක නිසා මේ හදාරන දෙය තමා සතුයි වේ යුතු. තමාගේ දැනුමක් විය යුතු නේද? ආන්ගේ දැනුම දැන් මෙතෙක් දුරට අපි කතා කරපු දෑ තමාගේ දැනුමක් වෙලා තියෙනවා නම් ඒ ගත්ත දේ ඔන්න දැන් යොදන්න අවස්ථාව. ඒක නිසා මෙතෙක් දුරට කතා කළ මේ තියෙන කිහිපය පමණක් නෙමෙයි මේ පාඩම් මාලාවේ දැන් අභ්‍යාස හැම එකකම වගේ අලුත් වචන රාශියක් කතා කරන්නේ. ඒ වචන බලන්න හපව්. ඒ වචන යොදන්න මෙතෙන්න නාම පද, ක්‍රියා පද විදිහට, පූර්ව ක්‍රියා විදිහට, කිතක පද ක්‍රම රාශියකින් අපිට මේ වාක්‍ය දීර්ඝ කරන්නට පුළුවන්. මොකද ඒක අවශ්‍යයි පැහැදිලිවම අපට ඔය අට කතාවට ගියපුවාම මේ අට කතාවේ සමහර වාක්‍ය එනවා. සමහර ඡේද එනවා. ඒකේ අවසානයකට සෑහෙන දුරක් යනවා. වාක්‍ය ගණනාවක් වාක්‍ය 10ක් 15ක් ගිහිල්ලා තමයි අවසානේ තියෙන්නේ. ඒ නිසා ඒ වගේ වාක්‍යයක් තේරුම් ගන්නට මේ වාක්‍ය යම් විදිහකට දීර්ඝ කරන්නේ ආන්නේ දීර්ඝ කරපු වාක්‍ය කඩා ගන්නත් අපිට පුළුවන් වෙන්නට ඕනේ. ඒක ඔය වාක්‍ය විච්ඡේදන යටතේ භාෂාතන තුන්වෙනි පොතේ කතා කරනවා. නමුත් මේ ටික මෙතනදී දැනගන්න. ඒක උපකාරක. ওই විදිහට තමයි එහෙනම් මේ අභ්‍යාසය. ඊළඟට තවත් වැදගත් කොටසක් කතා කරනවා. කර්මකාරක ක්‍රියා පැසිව් වොයිස් මෙතෙක් කතා කළේ කර්තෘකාරක අවස්ථාවනේ ඇක්ටිව් වොයිස් කර්තෘකාරකයේහි කර්තෘ උක්ත වෙයි ආ ඒ කියන්නේ අවසාන ක්‍රියාවෙන් උක්ත වෙන්නේ කාවද කර්තෘ ඒක නිසා ඒක කර්තෘකාරකයි එහි කර්තෘ ප්‍රතමා විභක්තියෙන් සිටී ආ මෙතෙක් කතා කර සෑම තැනකම කර්තෘගේ විභක්තිය මොකද්ද පඨම පඨම කර්මය ဒုတိယයි භක්තියෙන් හිටි. දැන් ඔන්න කියලා දෙනවා කර්මකාරකයේහි කර්මය උක්ත වෙයි. එබැවින් එහි කර්මය ප්‍රථම විභක්තියෙන් සිටිනවා. කර්තෘතෙම කර්තෘ විභක්තියෙන් හෙවත් තතියාවෙන් සිටි. මතක තියාගන්න ඔය කර්තෘ විභක්තිය කියන එක මාරු කරගන්න එපා. ඔය සංස්කෘත හුරුව කර්තෘ විභක්තිය කියන්නේ අපේ මේ පාලියේදී තතියා විභක්තිය තතියා විභක්තිය නැත්තම් කර්තෘ විභක්තිය කියපු ගාම කර්තෘ පටමාවේ තමයි ඉන්නේ එහෙම ගන්න හිතේ එහෙම ගන්නට එපා ඒ කාරණේ අපි එකින් එක පෙළගස්ව ගමුකෝ එතකොට ඉස්ලාම කතා කරා කර්තෘ කාරක කර්තෘ කර්ම කර්තෘ මොකද විභක්තිය? පඨමා විභක්තියයි. කර්මය ဒုတိယයි විභක්තිය. දෙවෙනි අවස්ථාව කතා කරනවා කර්මකාරක අවස්ථාව
ඒක ඉදි කර්තෘ තතිය විභක්තිය කර්මය පඨමා විභක්තිය මතක තියාගන්න මෙන්න මේ කාරණේ වැදගත් එකයි ඒ වාක්‍යෙන් කීවේ උදාහරණයක් දෙනව නේද දාසෝ ඕදනං පචති දාසෝ ඕදනං පචති ඒක බලන්න එහෙනම් මේ වාක්‍ය කර්තෘකාරකද කර්මකාරකද එක කර්තෘකාරකයි ඇයි හේතුව මේ කර්තෘම තමයි අවසාන ක්‍රියාව කරන්නේ අන්න හරි අවසාන ක්‍රියාවෙන් උක්ත වන්නේ නැත්නම් අවසාන ක්‍රියාවෙන් ප්‍රකාශ වන්නේ කර්තෘ ප්‍රධාන වශයෙන් ප්‍රකාශවන් ඒක නිසා දාසෝ දාසයා තමයි උක්ත වෙලා තියෙන්නේ මේක කර්තෘකාරක වාක්‍ය කර්මකාරකයට පෙරළුව විට දාසේන ඕදනෝ පච්චති කියලා එනවා එහි දාසේන යන්න අනුක්ත කර්තෘ ඕදනෝ උක්ත කර්ම පඨමාවෙන් සිටි පච්චති කර්මකාරකේහි පඨම පුරුෂ ඒකවචනයයි කර්මකාරකේහි කර්මයේ ප්‍රධාන බැවින් කර්මයට අයත් සංඛ්‍යාව හෙවත් ඒකවචනයේ හෝ බහුවචනයේ ක්‍රියාවටද ලැබෙනවා දාසේහි ඕදනෝ පච්චති කර්තෘපදයේ බහුවචනයෙන් සිටියත් මෙහිදී ක්‍රියාව එය නොසලකා කර්මපදයේ බලාගෙන ඒකවචනයෙන් සිටී පැහැදිලිද කියපු කාරණා ටික අපි එකින් එක ගොනු කරගමු බලන්න කර්තෘකාරක වාක්‍යයක් දෙනවා දාසෝ ඕදනං පචති දාසෝ ඕදනං පචති කර්මකාරයකට හැරෙන්නේ කොහොමද දාසේන ඕදනෝ පච්චති ඕදනෝ පච්චති මේ ක්‍රියාවේ තව රූප තියෙනවා නමුත් අපි මෙතෙන් පච්චති කියලා ගමු නැත්නම් පචීයති කියන්නත් පුළුවන් එතකොට මේක කර්තෘකාරක වාක්‍ය මේක කර්මකාරක වාක්‍ය අපට අවශ්‍ය කර්මකාරක අවස්ථාවනේ අපි ඒක ලියාගමු දාසේන ඕදනෝ පච්චති ඒක කියනවා එතකොට මේක තේරුම මොකද්ද දාසයා විසින් බතතෙම පිසේ දාසේන යන්න අනුක්ත කර්තෘයි දැන් මෙව අපි විභක්ති හොයමු දාසේන මොකක්ද විභක්තිය තතියා විභක්තිය පඨමා විභක්තිය මේ ක්‍රියාව අන්න හරි පඨම පුරිස ඒක වචන ඕදනොත් ඒක වචනයි නේද දාසේන ඒක වචනයි දැන් මට කියන්න මේ වාක්‍යයේ කර්තෘ කවුද කර්තෘකාරක පදේ මොකද්ද? කාරක වශයෙන් ගත්තා. අන්න. කර්තෘකාරක මේ ක්‍රියාව කරන්නා වෙනස් වීමක් නැහැ. උක්ත වීම පමණයි වෙනස් වෙන්නේ. ක්‍රියාවෙන් උක්ත වීම. ක්‍රියාව කොහොමද පිසීමමයි. ඒ ක්‍රියාවෙන් උක්ත වීම වෙනස් වෙනවා. හැබැයි ක්‍රියාව කරනවා කියන එක වෙනස් වෙන්නේ නැහැ. ඒක නිසා 16න කර්තෘ ඊළඟට කර්මපදේ වෙන්නේ කොහොමද? ඕදනෝමයි. මේක කර්මපදේ. හැබැයි විශේෂයි නේද? මෙතන අවසාන ක්‍රියාවෙන් උක්තවන්නේ කවුද? බත. ඔව්, බත. ඒක නිසා මේක කර්මය අපි කියනවා උක්ත කර්මය. ඊළඟට කර්තෘපදය
අවසාන ක්‍රියාවෙන් උක්ත වෙලා නැහැ ප්‍රකාශ වෙලා නැහැ විශේෂ වශයෙන් ඒක නිසා අපි කර්තෘවට කියනවා අනුක්ත කර්තෘව කියලා මතක ඇති උක්ත අනුක්ත වචනවල තේරුම ක්‍රියාවෙන් ප්‍රකාශ වන දේ තමයි උක්ත කියන්නේ ප්‍රධාන වශයෙන් ප්‍රකාශ නොවන දේ තමයි අනුක්ත කියලා කියන්නේ එහෙනම් මතක තියාගන්න මෙන්න මේක තමයි කර්මකාරක වාක්‍ය මේ වාක්‍ය එතකොට තේරුම කොහොමද එන්නේ දාසේන ඕදනෝ පච්චති දාසයා විසින් බත පිසනු ලැබේ ඔය පිසනු ලැබේ වෙනුවට ඕනනම් ලියන්න පුළුවන් පිසේ කියලා පිසේ කියලා කියන්න පුළුවන් මේ විදිහට වාක්‍යයක් අර්ථකාරක වෙන්නේ හේතු මොකක්ද? ඒ කියන්නේ දැන් කර්මකාර වාක්‍යයක අවශ්‍යතාවය කර්තෘකාරක තනින් කියන්නේ ඒක තමයි අපිට දැන් කාරක බෙහෙදේ කියලා දුන්නේ ඔකට කර්තෘකාරකය වචනේ අර්ථය තේරුම් ගන්න කර්මකාරක වචනේ අර්ථය තේරුම් ගන්න හරිද කර්තෘකාරක දැන් එතනදී කර්තෘකාරකයක් වෙන්නේ කියලා පැහැදිලි නේද අවසාන ක්‍රියාව කරන කෙනා ඒක නිසා කර්තෘ කියලා ඒකට ලක්මන කෙනා නිසා යා කර්මකාරක කියලා කියනවා ඒ කාරක පදේ කා කර්මය මෙතනදී මේ කර්මකාරක වාක්‍ය රටාවේ විශේෂණය කුමක්ද? උක්තය කවුද? ඕදන. ඕදන කර්මය යුක්තව. කර්තෘකාරක වාක්‍ය කවුද උක්ත වෙන්නේ? ඒකෙදි වාක්‍ය ක්‍රියාව කරන කෙනා උක්ත වෙනවා. ඒකයි කර්තෘකාරක සහ කර්මකාරකයේ වෙනස. කර්තෘකාරක අවස්ථාවේදී උක්ත වෙන්නේ කර්තෘ අවසාන ක්‍රියාව කරන කෙනා. කර්මකාරකයේදී මුත් වෙන්නේ කවුද? ඒ කර්තෘකරණ ක්‍රියාවට ලක්වන භාජනීය වෙන දේ. නැත්නම් භාජනීය වෙන කෙනා. ඒකයි. ඒක නිසා මතක තියාගන්න කර්තෘකාරකයේදී ප්‍රධාන අවයවය කර්තෘ. කර්මකාරකයේදී ප්‍රධාන අවයවය කර්මය. ඒක නිසා සමහර කර්මකාරක වාක්‍ය අපට හමු වෙනවා. ඒ වාක්‍ය වල කර්තෘ දීලා නැහැ. මොකද කර්මකාරකයෙන් ප්‍රකාශ කරන්නෙම කර්මයෙන් යුක්ත කරන්නේ කියන්නේ කර්මයයි වැඩගත් කරන කෙනා නෙමෙයි. එතකොට බලන්න ඒ කියපු ඡේදය පැහැදිලිද කියලා ආය වතාවක් කීවොත් මෙහි දාසේන යන්න අනුක්ත කර්තෘයි. ආවෙ ලියලා තියෙන්නේ නේද? දාසේන කියන පදය කර්තෘමයි හැබැයි අනුක්ත. කර්තෘමයි අනුක්ත. ඕදනෝ පදය ඒක කර්ම පදයක් හැබැයි ඒ පදේ උක්තයි ඒක නිසා එය පඨමාවෙන් සිටි පඨමා විභක්තිය භජනය කරනවා උක්ත නිසා පච්චති යන්න කර්මකාරකේහි පඨම පුරිස ඒක වචනයයි වැදගත්ම දේ ඔය පච්චති කියන ක්‍රියාව පඨම පුරිස ඒක වචන ක්‍රියාව කර්මකාරකයෙහි කර්මය ප්‍රධාන බැවින් කර්ම පදයට ආත් සංඛ්‍යාව හේවත් ඒක වචනය හෝ බහු වචනේ ක්‍රියාවටද ලැබෙනවා කර්තෘකාරකයේදී මොකද්ද කීවේ කර්තෘ ඒක වචන නම් ක්‍රියාවත් ඒක වචනයි නේද ඒකට කර්මයේ බලපෑමක් නැහැ දැන් කියනවා කර්ම පද අවස්ථාවේදී කර්මය ඒක වචන නම් ක්‍රියාවත් ඒක වචනයි නේද ඕදනෝ පච්චති කියලා ක්‍රියාව ඒක වචනමුනේ ඇයි ඕදනෝ කියන පදේ ඒක වචන නිසා දැන් මෙතන ඕදනෝ නැතුව ඕදනා කියලා බහුවචනෙන් ආවොත් පච්චන්ති කියලා එන්න ඕන නේද අන්න ඒකයි මේ කියන්නේ කර්ම පදයට අයත් සංඛ්‍යාව ඒ කියන්නේ කර්ම පදයේ බහුවචන නම් ක්‍රියාවත් බහුවචන බලන්නකො 16 හි ඕදනෝ පච්චති කර්තෘ පදයේ බහුවචනෙන් සිටියත් මෙහිදී ක්‍රියාව ඒක එය නොසලකා කර්මපදයේ බලාගෙන ඒක වචනෙන් සිටී කියලා කියනවා. ඔන්නම් ඒකත් ලියන්නම්. එතකොට ඒකට සම්පූර්ණයෙන් පැහැදිලි. මෙතන වැදගත් කාරණයක්
මොකක්ද කර්තෘපදේ වෙනස නිසා කර්ම වෙනස් වීමක් නැහැ නැත්නම් ක්‍රියා වෙනස් වීමක් නැහැ මේ වාක්‍ය රටාවෙදි එහෙනම් 16 හි ඕදනෝ පච්චති නේද මේ බහුවචනයි හැබැයි ක්‍රියාව ඒක වචනයි ඇයි හේතුව මෙතනදි ක්‍රියාව පිහිටවන්නේ මෙන්න මේ කර්මයේ දේශ බලාගෙන මේ කර්මයේ දේශ බලාගෙන හොඳට තේරුම් ගන්න මේ කියන කාරණා ටික ඉතාම වැදගත් කර්මකාරක වාක්‍ය රටාව හොඳට හඳුනා ගන්නට ඕන ආය ආය අහන්න නැවත නැවත මේක විමසන්න තේරුම් ගන්න බලන්නකො 70 වෙනි අංකයේ කියනවා වර්තමාන කාලයේහි පච ධාතුවේ රූප මෙසේයි කියලා පච ධාතුව කොයි විදිහටද වර්ණගෙන්නේ කියලා අපි දන්නවානේ වර්තමාන කාල අවස්ථාවේදී වර්තමානයේ තීයන්ති සීතහ මීම තේයන්තේ සේ ඌහෙ එම් හේ කියලා පාඩම් පටන් ගනිද්දී අපි බාලවතර පාඩයක් කියවනේ පාඩම් මාලාව මුල් හරියේදී ඒ කියන්නේ වර්තමාන කාලයට අදාළ ආඛ්‍යාත විභක්ති ප්‍රත්‍ය කිහිපයක් ඒකයි මේ යදලා තියෙන්නේ පච්චති පච්ඡන්ති පච්චසි පච්ඡත පච්ඡාමි පච්ඡාම බලන්න පටන් පුරුෂ අවස්ථාව ඒක වචනේ කියනවා සෝ ඕදනෝ පච්චති ඒකේ අර්ථය තමයි යටත් දීලා තියෙන ඒක වචනේ ඒ බත්තෙම පිසනු ලැබේ ඔක තේරුම ගන්න යන්න එපා සෝ කියන්නේ මේ පුද්ගලයෙක් ගැන නෙමෙයි මේ කියන්නේ ඔතන සෝ කියන්නේ කාටද බත විශේෂණයක් අන්න හරි ඒ සර්වනාමයෙන් කියවෙන්නේ මේ බත පිළිබඳවමයි මොකද හේතුව ඕදනෝ පටමා විභක්ති සෝ පටමා විභක්ති එහෙනම් සම විභක්තියෙන් ඉන්නේ ඒක නිසා ඒ බත නේද ඒ බත පිසනු ලැබේ කවුද පිසින්නේ ඒක දීලා නැහැ මේ වාක්‍ය එහෙම ඔව් ඒක අපට 16න නැත්නම් මාතුයා අම්මා තමයි බත් පිසින්නේ මව විසින් බත පිසේ එහෙම ගන්න පුළුවන් එහෙම නැත්නම් තේ ඕදනා පච්ඡන්ති අන්න පච්ඡන්ති කියන ක්‍රියාව බහුවචන නිසා තේ ඕදනා කියලා ඒ බත් තුමු කියලා ගන්නවා නේද ත්වං ඕදනෝ පච්චසි බත වූතෝ පිසනු ලැබෙහි මේ මධ්‍යම පුරුෂ අවස්ථාව නිසා තමයි මේ ත්වං කියලා එන්නේ සමහර විටක නුහුරු බවක් වැටහෙවි නමුත් මේ වාක්‍ය රටාව තේරුම් ගන්න පච්චසි කියන මධ්‍යම පුරුෂ ආඛ්‍යාත රූපය යොදන්නට නම් උක්ත වන්නටත් ඕනේ තුල මජ්ජිම පුරුෂ පදයක්ම නේද ඒකයි ත්වං කියලා මජ්ජිම පුරුෂ පදයක්ම ගත්තේ මතක තියාගන්න ත්වං කියන්නේ කර්තෘ හේම නෙමෙයි ඔය වාක්‍යය කවුද ඔය වාක්‍යය කර්මය කර්මය තුම් හේ ඕදනං පච්චත ඒ වාක්‍යය හද ඕදනං නෙමෙයි ඕදනා තුම් හේ ඕදනා පච්චත බත් වූ තෙපි පිසනු ලැබෙහු නේද ඊළඟට උත්තම පුරුෂ අහං ඕදනෝ පච්චාමි බත වූ මම පිසෙමි පිසනු ලැබෙමි මයං ඕදනා පච්චාම බත් වූ අපි පිසනු ලැබෙමු පිසෙමු නේද අන්න ඒ අර්ථයයි ඔය තියෙන්නේ මේක මේ කියන විදිය තේරෙන්නේ නැත් කියන්නේ යම් නුහුරු ගතියක් වැටහෙනවා නම් ඒ උත්තම පුරුෂ අවස්ථාවේ හිතන්න උත්තම පුරුෂෙන් කියවෙන්නේ මේ මයං අහං මේ තමා පිළිබඳව නේද එතකොට මයං ඕදනා පච්චාම බත වූ අපි හැසෙමු හරියට නිකන් ඒ බත් කතා කළොත් එම නේද ඒ අය ප්‍රකාශ කරනවා බත් වූ අපු අපි පිසෙන්නෙමු පිසනු ලැබෙමු නේද ආන් ඒ වගේ අදහසක් මේ කියන්නේ. මේක තව ඉස්සරහට වාක්‍ය මුණගැසෙනවා.
සංලක්ෂය වැදගත් කාරණයක් කියනවා මෙහි සෝ ඕදනෝ යනාදීහු කර්ම පද වෙති හැම වෙලේම මතක තියාගන්න පඨමා විභක්තියේ තිබුණාට මේ කර්තෘ පද නෙවෙයි අපි කියවා කර්මය යුක්ත වෙන අවස්ථාව පඨමා විභක්ති ආයෙනම් මේ තියෙන කර්මය යුක්ත වෙලා මේ ක්‍රියාපද 6ටම 16 විසින් කියා හෝ 16න් විසින් කියා හෝ උඹ විසින් මා විසින් අප විසින් තොප විසින් අරක්කැමියන් විසින් කියා හෝ තත් මේ විදිහට ඕනෑම කර්තෘපදයක් පිහිටවන්නට පුළුවන් තතියා විභක්තියෙන් යුතු කර්තෘපදයක් මේ ඕනෑම වාක්‍යයක යොදන්නට පුළුවන් තතියා වෙහි වූ අන් කිසි වචනයක් හෝ කර්තෘ වශයෙන් යෙදී හැකිය එහෙනම් මතක තියාගන්න කර්මකාරක අවස්ථාවෙහි කර්තෘපදය මොකද්ද විභක්තිය තතියා විභක්තිය නේද තතියා විභක්තිය කර්තෘපදය කර්මපදේ පඨමා ඔව් පඨමා විභක්තිය ඒක උක්ත වෙනවා නේද ඒ වගේම ඒකවචන බහුවචන භේදයේ තුල කර්තෘගේ ඒකවචන භාවයක්වත් බහුවචන භාවයක්වත් කර්මකාරක අවස්ථාවේදී ක්‍රියාව තීරණය කරන්න ඉදිරිපත් වන්නේ නැහැ ඒ කරුණ ටික තේරුම් ගත්තා නම් ප්‍රමාණවත් කර්තෘ ඒකවචනෙන් සිටියත් බහුවචනෙන් සිටියත් පඨම පුරුෂාදී කොයි පුරුෂයෙන් සිටියත් මෙහිදී ක්‍රියාව ඒ ගැන නොසලකා කර්මයාගේ ඒකවචනේ බහුවචනේ ගන්නවා පැහැදිලි නේද නං කර්මයයි තීරණය කරන්නේ කර්මයේ දෙස බලලයි ක්‍රියාව අපි පිහිටවන්නට ඕන ඒකවචන භාවයේ බහුවචන භාවයේ පඨම පුරුෂද මධ්‍යම පුරුෂද ඒ පිළිබඳව 71 අංකේ කර්මකාරක ක්‍රියා සම්පාදනය කරුන් ලබන්නේ ධාතුවටත් විභක්ති ප්‍රත්‍යයටත් අතරෙහි යප් ප්‍රත්‍යයක් යෙදීමෙනි. එතනදි කියනවා ධාතුවට සහ විභක්ති ප්‍රත්‍යය අතර ය ප්‍රත්‍යයක් යෙදීමෙනි. එයි ය යප් ප්‍රත්‍යය යෙදෙන විට බොහෝසේ ඊට මුලින් ඒ කාර්යයක්ද යෙදේ. අපි පච්චති කියන ක්‍රියාවම හදමුකෝ. අපි හදන්නට යන්නේ පච්චති කියන කර්මකාරක වත්තමාන පඨම පුරුෂ ඒක වචන ක්‍රියාවයි මේ හදන්නේ පච්චත දැන් බලන්න මේකේ කියන විදිහටම අපි කරගෙන යන් හැදෙයිද කියලා මේ ක්‍රියාව සම්පාදනය කරන්නට ක්‍රියා ධාතුව ගන්න තියෙනවා එහෙනම් පච ක්‍රියා ධාතුව මොකද්ද පච පච පාකේ කිසියම් අර්ථයේහි පචය දෙන්නේ නේද ඔන්න පච කියන ක්‍රියා ධාතුව ගත්තා ඊළඟට කියනවා ධාතුවටත් විභක්ති ප්‍රත්‍යයටත් කියලා වචනයක් විභක්ති ප්‍රත්‍ය කියන්නේ මේ ආඛ්‍යාත විභක්ති ප්‍රත්‍ය මොකද්ද ති මොකද වර්තමාන කාල පඨම පුරුෂ ඒක වචන විභක්ති ප්‍රත්‍ය ති ඒ ප්‍රත්‍ය අතරට එකාසු කරගන්න කියනවා ය කියන ප්‍රත්‍ය ඔකට බාලාවතාර රූප සිද්ධ වෙනවා සූත්‍රයක් භාව කම්මේසු යෝ එක් කියන්නේ භාවාර්ථය සහ කර්මකාරකාර්ථේ මෙන්න මේ ය කියන ප්‍රත්‍ය අපි එකාසු කරගන්නවා මතක තියාගන්න. එතකොට පච ක්‍රියා ධාතුව ති ආඛ්‍යාත විභක්ති ප්‍රත්‍ය ය කියන්නේ මෙන්න මේ කර්මකාරකය හඳුන්වන කර්මකාරක විශේෂ කොට ප්‍රකාශ කරන ප්‍රත්‍ය භාව කම්මේසු යෝ ඊළඟට ඒ ය ප්‍රත්‍ය දෙන විට බොහෝසේ ඊට මුලින් ඊ කාර්යයක් යෙදේ මෙන්න මේ ය ප්‍රත්‍ය යෙදෙද්දී ඊට මුලින් තවත් ඊ කාර්යයක් යෙදෙනවා කියන්නේ ඒ කියන්නේ ධාතුවත් ය ප්‍රත්‍යත් අතර ඊ කාර්යයක් නේද ඔකට රූප සිද්ධියේ සූත්‍රයක් එනවා
ඉවන්නාගමු මිනිමි සූත්‍රේ නෝ නේද දල වශයෙන් අපට ඡේදයෙන් මේ කර්මකාරක ක්‍රියාව හදාගන්න විදිහ මේකයි කියන්නේ එතකොට අවසානයේ තියෙන්නේ කොහොමද පච්ච එකතු කිරීම ඊ එකතු කිරීම ය එකතු කිරීම ති නේද මෙන්න මේකයි අවසානයේදී මෙතනදී නිර්මාණය වන්නේ මං හිතනවා පැහැදිලි ඇති භාවකම්මේසු යෝ එතනදී සූත්‍රවලදී රූප සිද්ධිය කියනවා සබ්බ ධාතුහි පරෝ භාවකම්ම විසයේසු යප්පච්චයෝ හෝති අසලු ධාතුන් කෙරෙන් පරව භාවාර්ථය සහ කර්ම කාරක අවස්ථාව ප්‍රකාශ කරද්දී මේ ය නැත ය ප්‍රත්‍ය යොදා ගන්නවා කියලා ඒකයි ඒ ය කාර්යය අපි යෙදුවේ ඊළඟට ඉවන්නාගමෝ වා සබ්බේහි ධාතුහි සියලු ධාතුන් කෙරෙන් තස්මින් භාවකම්ම විසේ ඒ භාවාර්ථය සහ කර්මාර්ථය ප්‍රකාශ කරන විසේහි යප්පච්චේ පරේ ආ ය කියන ප්‍රත්‍ය පරව සිටින කල්හි ඉවන්නාගමෝ හෝති ආ ඊ කියන වර්ණ ආගම වෙනවා වා කියන මේ සූත්‍රයේ වා කාර්යය අපට මුලිනුත් කියවන්නේ නේද වා කියන්නේ මොකද්ද විකල්පයක් ප්‍රකාශ කරන්නේ එහෙනම් වාති ඊකාරාගමු වා කියන මේ විකල්පය කුමක්ද ඊකාරයක් අපට මෙතනදී ගන්නට පුළුවන් වවත්ථිත විභාසාත්තෝ යං වාසද්දෝ ව්‍යවස්ථිත විභාෂා වශයෙන් ඒ අවස්ථාවේ සුදුසු වශයෙන් කර්තෘගේ කැමැත්ත වශයෙන් තමයි මේ විදිහට යෙදෙන්නේ හරි අපි ආයෙත් යන භාෂාවතරණේ පොතට බලන්න එතනදි කියනවා මේ ය ප්‍රත්‍ය නොයෙක් විට ධාත්වන්තෙහි තිබෙන ව්‍යංජනය හා සමාන රූපයට පැමිණේ කියලා ය ප්‍රත්‍ය නොයෙක් අවස්ථාවන්හිදී ධාත්වන්තෙහි තිබෙන ව්‍යංජනය හා සමාන රූපයට පැමිණේ ඔව් මේකේ මේ අතර තව බොහෝ සූත්‍ර ගණනාවක් තියෙනවා ඇත්තට මේ ක්‍රියාව හදන්න. නමුත් අපි මේ ප්‍රමාණයෙන් යමුනේ ද නැත්නම් මේ මට්ටමදී වැඩි වෙන්නත් පුළුවන්. මොකද මේ තාම අපි කර්මකාරකයේ හඳුනා ගන්න අවස්ථාවනේ. බලන්න මෙතනදී කියනවා දැන් මෙතන තමයි අපි ඉන්නේ මේ කියන ය ප්‍රත්‍ය මෙන්න මේ ය ප්‍රත්‍ය බොහෝ අවස්ථාවන් වලදී ධාත්වන්තයේ තිබෙන ව්‍යංජනය හා සමග නේද මොකද්ද මේ ධාතු අන්තයේ තියෙන ව්‍යංජනය පච කියන්නේ ධාතුව නේද ඔය ච කාර්ය හැදෙන්නේ කොහමද ච කාර්ය නිර්මාණය වෙන්නේ මතක තියාගන්න ච කාර්ය කියලා කියන්නේ ව්‍යංජනයේට අක්ෂරයක් නැත්නම් ව්‍යංජනය හා ස්වරාක්ෂරය එකතු වීම තමයි ච කියලා කියන්නේ. ඒක නිසා මේ ධාත් පන්ත වූ ස්වරය අපි වෙන් කර ගන්නවා. එතකොට තමයි මේ ව්‍යංජන නිර්මාණය වන්නේ. ඔන්න දැන් නිර්මාණය වුණා මෙන්න මේ අපට කියන ධාත්වන්තයේ තිබෙන ව්‍යංජනය. ඊළඟට දැන් ඊකාරයකුත් තියෙනවා. ය මේ අකාරය අපට ලොක් කරගන්න නැත්නම් මෙතනින් ඉවත් කරගන්න ඇතටම ව්‍යාකරණයේදී සූත්‍ර එන ධාතු සන්තෝ ලෝපෝ නේක සරස මෙන්න මේ වගේ සූත්‍ර ඇවිල්ලා ලොක් කරගන්න පුළුවන්. එතකොට ඉතිරි වෙන්නේ පච් ව්‍යංජනාන්ත ධාතුව. ඊ කාර්යයක් තියෙනවා ය ති. දැන් බලන්න මේක එකතු කරත් මොකක්ද හැදෙන පදේ නේද මේ ධාත්වන්ත ව්‍යංජනය ස්වරයට පමුණවනවා මොකද පාලියේදී අපි ස්වරයක් වෙනම පිහිටවන්නේ නැහැනේ ව්‍යංජනය හා සමග එකතු කරනවා එතකොට පච්
व्यंजने हा समग ईकार एकाशकाम पची नेद पची यति यकारे कीकारे पची यति मैंने एक वचनया खेदुला मैं कर्मकार के एक वचने देवनी अवस्था इतने देखिया ने पच धातु भरव अरे ईकार्य मेन में इवन्नागमो वा नेद मेन में वा कार्य तीनों एक निशा मे कथाकरण देवनी अवस्था यदि ईकार्य आगम अक्रागान्य नहीं आपि मे भाव कामेश यो मे यप्रत्य वितर एक कास्कर गण इतकोट बलान मुकत्य निकेला पुरुद विधि हट व्यंजनांत धातु निर्माण कर गन्नवा इलंगट ए धात्वांत स्वरे लोप कर गन्नवा दें इत्रिवेन्नी पच य ती में विधेता इत्रिवेन्नी बलन्न कियनवा इलंगट धात्वांत आकारे लोपी पच्यति किला हदयाक हदनवा किला मतक तियागन्नो यांसे कियन तन हरि विशेषक मेन्न मे हल छयन नंतय व्यंजन छकारे यन मे कपट लियन्नट पुलुवान मे विधियट मेतन हेदेनवाच्य पच्यति इलंगट ए अकारे चकारे पच्यति के सरल कमी सामीन हंस किए नो अपट නේද මෙතන තියෙන මේ යංශෙට නැත්නම් මේ යකාරෙට මේ పూర్ව ව්‍යංජනයම ගන්නවා කියලා ලෙහෙසි අපි මේ විදිහට දැනගමු එතකොට ආය වතාවක් පච්චති කියලා පදේ හැදෙනවා ඒ කොහොමද හැදෙන්නේ මෙන්න මේ යකාරෙට චකාරයක් නිර්මාණය වෙලා මෙන්න මේ ඡයන්නේ කොහෙන්ද मिन्न में आया नहीं ये तो इन्हें छाया नहीं अन्नो याद हाँ साई इतने भी किया नहीं सामने हाँ बलन ने किया पुत्र आय पहले दिखे ला ये प्रात्य नो एक पिटा धात्वांते तीव्र व्यंजन यहाँ समान रूपे टा फैमिली नो ये समान रूपे टा फैमिली अवस्था वक्त में किया नहीं धात्वांत व्यंजने च कारिणी अने च कार्य वगट यकारे पत्न अवस्था वेद इतोट पच एकतुकिरीम य एकतुकिरीम ति किलतीन वा इलंगट यकारे चकारे अक्विन वा इतोट पच्छति किन अवस्था वक् निर्माणे विन वा मे विधियट अपि भाषावतरण फलवेनी पुतनिसा मे विधिट मे पदे हदेन वा कियला दरागनिमु नमुत् व्याकरणेटे यद्दि मे सूत्र योदागन अपट ओयट वडा यम पमनकट वेनस विधिट मे पदे निर्माणे करन्नट वेनो औ पच्यति कियलत् हदेनो पचीयति कियलत् रूपयक् निर्माणे वेनो
ය ප්‍රත්‍ය විකාරයට නොපැමිණ සෑදෙන කර්මකාරක පදයන්ට උදාහරණ මෙසේයි. ය ප්‍රත්‍ය වෙනස් වෙන්නේ නැහැ කියන අවස්ථාවක් තියෙනවා. ප පූර්ව හර ධාතු. හර ධාතු ඒක ඉතින් ඔය යෙදෙන අවස්ථාවක් නේද? චෝරේන කියලා කර්තෘ පදයක් ගන්නවා. හතිය ඒක වචනෙන් චෝරේන සෝ පහරියති. සොරා විසින් හෙතෙම පැහැරේ. නැත්තම් ගසනු ලැබේ. තේ පහරියන්ති. ත්වං පහරියසි. තුම්හෙ පහරියත. අහං පහරියාම. මයං පහරියාම. එතකොට ප පූර්ව හර ධාතුව. ඔතන තියෙන්නේ පපූර්ව හර ධාතුව ඉවන්න ආගමක් වෙලා යකාරයක් එක්කාස වෙලා තියෙනවා. තී විභක්ති ප්‍රත්‍ය හදලා බලන්න. පදේ හැදී පහරියති කියලා. ඊළඟ පදේ තියෙන කරියති නේද? කර ධාතුව ඊ ප්‍රත්‍ය තියෙනවා. ය භාවකම්මේ සුයෝ ඒ කාර්යයේ ඉවන්නාගමෝවා තී වර්තමානා තීයන්ති සීතමීම. එතකොට පදේ හැදෙනවා කරියති. නේද? එහෙසි පදයක් ගමු. භුංජී යති පදේ. ගුංජ ඊ ය ති භුංජී යති කියලා හැදෙනවා නේද? මෙතන සමහර විටක ධාතුව යම් වෙනසක් වන්නට පුළුවන්. භුංජ රුධාදි ගණික ධාතුවක් නම් මෙතන යම් වෙනසක් වෙනවා. රුධාදි ගණයට අයත් නම් ඔය විදිහට තමයි. එතකොට කසී යති, ගන්හී යති, හරී යති මේ පද ටික හදාගන්න පුළුවන් නේද? මේ විදිහට ධාතුව හොයා ගන්නවා. ඊ කාර්යයක් යදනවා, ය කාර්යයක් යදනවා, තී කාර්යයක්. බලන්න මේ පද ටික හදන්න පුළුවන්. ඒකයි කියේ මේ පාඩම් මාලාව දිගටම අපි කරද්දී සිහිපත් කළා. ක්‍රියාපදයක ධාතුව සොයාගෙන යන. ක්‍රියාපදයක ධාතුව ඊටාම වැදගත්. දැන් මෙතනදී මේ කර්මකාරක ක්‍රියාව හදන්න. දැන් අනතුරු අපට මුණගැසෙන ප්‍රයෝජ්‍ය ක්‍රියාව. ආයවතාවක් මේ ක්‍රියා ධාතුව අවශ්‍යයි. ඒක නිසා මෙතන තියෙන මේ පද සියල්ලගේම ක්‍රියා ධාතුව සුවාගෙන ඉන්න ඊළඟ පාඩමටදී ඒ ටික සූදානම් වෙලා ඉන්න. කසී යති, ගන්හී යති, හරී යති, ආහරී යති, කිනී යති, නික්කිනී යති, භුංජී යති, බන්දිහී යති, දී යති, මාරී යති, භාසී යති, ධෝවී යති, දේසී යති, වන්දී යති, රක්කිහී යති, ආකඩ්ඨීයති. මේ හැම තැනකම එහෙනම් සාමාන්‍ය කර්තෘකාරක අවස්ථාවෙහි ක්‍රියාව දැනගත්තාම කර්මකාරකයේ මෙහිමයි වෙන්නේ කියලා තේරුම ගන්නට පුළුවන්. ඒ වගේමයි සිංහලයේදී කර්මකාරක ආඛ්‍යාත අදහස ප්‍රකාශ කරන්නට ඔය ලබ ධාතුව යොදා ගන්නවා. කරනු ලැබේ, කරනු ලැබේ. ඒ වගේම කෙරේ, කෙරෙයි. එහෙම යොදා ගන්නත් පුළුවන්. සීසානු ලැබේ, සී සීසානු ලැබේ. නිරුත්සාහක ක්‍රියාවක්. දැන් ගනු ලැබේ, ගැනෙයි. අන්න ඒ වගේ. ගෙන යනු ලැබේ, ගෙන යේ. ගැනෙයි, විකිනේ. අන්න ඒ වගේ අවස්ථා දෙකක් තියෙන. අවශ්‍ය නම් ඊළඟ පාඩමට අපි ඒ ටිකත්
කියන්නේ මේ පාඩමට අතිරේකයක් ලෙස කතා කරමු. එහෙනම් අද දවසෙත් මේ විදිහට සූදානම් වන්නේ කර්මකාරක පිළිබඳව. මේ භාෂා ව්‍යාකරණය තුළ වැදගත් කොටසක් නියෝජනය කරන තවත් එක් පාඩමක් මේ විදිහට අවසන් කරන්න. ඒ නිසා ආයි ආයෙත් මේ කොටස් අධ්‍යයනය කරන්න, නැවත නැවතත් බලන්න, විමසන්න, නොතේරෙන කිසිම තැනක් තියාගෙන ඉදිරියට යන්නට එපා. හේතුව නැවතත් අපට මෙවුවා මුණ ගැසෙනවා. ඒ තැන්වලදී අපහසුවකින් තොරව යන්නට නම් මේ හැම තැනක්ම විසඳ කරගෙන යන්නට ඕන. ඒක නිසා නොදන්න ඕන දෙයක් ප්‍රශ්නයක් හැටියට යොමු කරන්න ශක්ති ප්‍රමණින් අපි උපකාර කරනවා. හොඳයි, එහෙනම් අද දවසේ මේ විදිහට ධර්ම අධ්‍යයනයක් ලෙසින් රැස් කරගත් මේ කුසලය ඇත්තටම සාසනික පදනමක් තුළ ධර්මයට රැකවරණයක්, තමා ධර්මය තුළ පිහිටීම තමයි සැබෑවටම මේ ධම්ම ආරක්ෂා කරනවා කියන පදනමේදී අපට කරන්නට පුළුවන් උපරිමය. පළමුව තමා ධර්මය තුළ පිහිටීම. ඒක නිසා අන්න ඒ සඳහා අත්‍යන්ත වශයෙන් උපකාරකයි මේ කියන භාෂාඥානෙ ධර්මය හරියට හදාරන්න. නිසා සිදු කළ මේ කටයුත්තෙහි ඔබෙත් මගේ චිත්තසංතානෙ රාශී වූ සෑම කුසලයක්ම අපි බොහොම මෛත්‍රියෙන් යුතුව පින් අනුමෝදන් වන්නට කැමැති. සියලු දෙවි මිනිසුන්ට මේ පින් අනුමෝදන් කරමු. දෙස් විදෙස් සියලු දෙනාට මේ පින් අනුමෝදන් කරමු. සියලු සත්වයෝ සතුටින් මේ පින් අනුමෝදන් වෙත්වා. නිවන්සුව කෙළවර කොට මේ කුසල ධර්මයන් පිහිටාධාර කර ගනීවා කියලා සියලු දෙනාටම අපි මෛත්‍රියෙන් ආශිර්වාද කරනවා. හැමෝටම තෙරුවන් සරණයි.